Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Welcome to Jayatissa Athaudahetti YouTube channel. ඔන්න අද දවසේදී මම ඔබට තවත් ඊටාම වැදගත් පාඩමක් අරගෙන ආවා. Correct word in the correct place. නිවැරදි වචනය නිවැරදි තැන. බලන්න ඔබ අතින් මේ වගේ වැරදි වෙලා තියෙනවද කියලා. සමහර අය මට මතකයි ගොඩක් වෙලාවට මේ කනගාටුයි මම ප්‍රමාද වුණාට කියලා කියන්නේ මෙන්න මෙහෙම කියනවා. I am sorry for the late කියලා. සමහර අය මැසේජ් දාද්දි එහෙම දාලා තියෙනවා. කතා කරද්දි sorry for the late කියලා කියනවා. මේක සම්පූර්ණයෙන්ම වැරදි. මොකද late කියන්නේ නාම විශේෂණ පදයක් වගේම ක්‍රියා විශේෂණ පදයක්. හැබැයි අපි for the කියලා දැම්මහම ඒවා දාන්නේ නාම පද එක්කලා. එතකොට late කියන එකේ ප්‍රමාදයි ප්‍රමාදයට කියන්නේ delay කියලා. DELAY. එතකොට ඔය වගේ සමාන අර්ථයන් දෙන වචන තියෙනවා. නමුත් word class එක වෙනස් වෙන්න පුළුවන්. නාම පදයේ වෙනුවට විශේෂණ පද දැම්මම වාක්‍ය වර්ධිනවා. ඉතින් අද පාඩමින් ඔබ ඉගෙන ගන්න යන්නේ මෙන්න මේ වගේ වර්ධින වචන වර්ග කීපයක්. අපි අදත් පාඩම අවසන් වෙනකම් බලලා මෙන්න මෙවැනි වැරදි ඔබ අතින් වුණා නම් අදින් පස්සේ ඒ වැරදි නිවැරදි කරගන්න ඉගෙන ගන්න පාඩම හොඳින්. බලන්න මේ වචන දෙක. Late. ප්‍රමාදයි. Delay. ඩිලේ කියන්නේ ප්‍රමාදය. අපි වාක්‍ය දෙකකින් මෙය පැහැදිලි කරගමු. කාගෙන් හරි අපිට අහන්න ඕන අද ඔබ ප්‍රමාද ඇයි කියලා. Why are you late today? එතකොට why are you late today කියලායි අහන්නේ. Why are you late today? ඔයා අද ප්‍රමාද ඇයි? Why are you late today? be verb එකක් එක්කලා අපි මෙහෙම දානවා විශේෂණ පදය. Why are you late today? ඇයි ඔබ අද ප්‍රමාද? Why are you late today? හැබැයි අපි ප්‍රමාදය ගැන අහද්දි කියද්දි මෙහෙම කියනවා. I am sorry for the delay. I am sorry මට කනගාටුයි for the delay. ප්‍රමාදය ගැන මට කනගාටුයි. එතකොට late කියන්නේ ප්‍රමාදයි, ප්‍රමාදයට කියන්නේ delay කියලා. I am sorry for the delay. delay කියන එක නාම පදයක්, ප්‍රමාදය. එහෙමනම් ඔන්න අදින් පස්සේ මේ වචන දෙක භාවිත කරන හැටි හරියට ඉගෙන ගන්න. දැන් අපි තවත් වචන දෙකක් ඉගෙන ගමු. මේ බලන්න. New. new කියනවා අලුත්, එහෙම නැත්නම් නව කියලා කියන්න. Modern. modern කියන්නේ නූතන. ඉතින් මේ new සහ modern කියන වචන දෙක එක වගේ අර්ථ දුන්නත් මේවා වාක්‍යවල යෙදෙන විදිහ වෙනස් වෙනවා. බලමු මේ වචන දෙක එකම වාක්‍යයක් තුල යොදාගෙන තේරුම් ගන්න. මේ බලන්න. The new lecturer appointed to our faculty is a professor of modern history. The new lecturer appointed to our faculty is a professor of modern history. බලන්න දැන් මොකද තේරුම කියලා. අපේ පීඨයට පත් කළ අලුත් කතිකාචාර්යවරයා නූතන ඉතිහාසය පිළිබඳ මහාචාර්යවරයෙකි. The new lecturer appointed to our faculty is a professor of modern history. අපේ පීඨයට පත් කළ අලුත් කතිකාචාර්යවරයා නූතන ඉතිහාසය පිළිබඳ මහාචාර්යවරයෙකි. ඔන්න එතකොට new කියනවා අලුත්, modern කියනවා නූතන කියලා. The new lecturer appointed to our faculty is a professor of modern history. මේ බලන්න තවත් අවස්ථාවක්. Situation. අවස්ථාවකදී ඇතිවන තත්වයකට කියනවා situation එකක් කියලා. යම් අවස්ථාවකදී ඇතිවන තත්වයක්. Condition. condition කියන්නේ ඒ තත්වය, හැබැයි එය යම් කිසි දෙයක තියෙන තත්වය. මොකක් හරි දෙයක තත්වය. දැන් මේ දෙකේම අර්ථය නිකන් එක සමාන වගේ තත්වය කියලා කියන්නේ. හැබැයි ඉතින් situation එකක් කියන්නේ යම් කිසි අවස්ථාවකදී තියෙන තත්වය. ඒ වුණාට condition කියන්නේ යම් කිසි දෙයක පවතින තත්වය. ඔබට මේ උදාහරණ දෙකෙන් මෙය වඩාත් පැහැදිලි වෙයි. බලන්න.
It was an embarrassing situation for me. එය මට මුහුණ දීමට ඉතා අපහසු තත්ත්වයක් විය. It was an embarrassing situation for me. එය මට මුහුණ දීමට ඉතා අපහසු තත්ත්වයක් විය. Embarrassing situation කියන්නේ කර කියාගත නොහැකි ඉතා අපහසු තත්ත්වයකට. දෙවැනි වාක්‍යය බලන්න. This vehicle is in a good condition. මේ වාහනය හොඳ තත්ත්වයක ඇත. This vehicle is in a good condition. This vehicle is in a good condition. මේ වාහනය හොඳ තත්ත්වයක ඇත. එතකොට situation අවස්ථාවකදී ඇතිවන තත්ත්වය, ඒ වගේම condition යම් කිසි දෙයක ඇති තත්ත්වය ගැනයි කියන්නේ. නැවතත් වාක්‍ය දෙකට සවන් දෙන්න. It was an embarrassing situation for me. This vehicle is in a good condition. මේ බලන්න ඊළඟ වචන දෙක. Shadow. shadow කියලා කියන්නේ සෙවණැල්ල. shadow සෙවණැල්ල. Shade. ඒ වගේම shade කියලා කියන්නේ හෙවණ. හෙවණට කියනවා shade කියලා. බලමු මේ වචන දෙකත් වාක්‍යයේ යෙදෙන ආකාරය පිළිබඳව. Coming events cast their shadows before. ඉදිරියට සිදුවන සිද්ධීන්ගේ සෙවණැලි කලින් වැටේ. Coming events cast their shadows before. ඉදිරියට සිදුවන සිද්ධීන්ගේ සෙවණැලි කලින් වැටේ. Coming events cast their shadows before. ඒ කියන්නේ ඉදිරියේ වෙන්න තියෙන දේවල් කලින් මොනවා හරි මාර්ගයෙන් පෙන්නනවටයි ඔය දේ කියන්නේ. Coming events cast their shadows before. ඉදිරියට සිදුවන සිද්ධීන්ගේ සෙවණැලි කලින් වැටේ. Coming events cast their shadows before. එතකොට shadow කියන්නේ සෙවණැල්ල. shadows සෙවණැලි. දෙවෙනි වාක්‍යය බලන්න. We were resting in the shade of a tree. අපි ගසක සෙවණේ ගිමන් හැරියෙමු. We were resting. rest කියනවා ගිමන් හරිනවා විවේක ගන්නවා. In the shade of a tree. In the shade of a tree කියන්නේ සෙවණක. We were resting in the shade of a tree. අපි ගසක සෙවණේ ගිමන් හැරියෙමු. මේ බලන්න ඊළඟ වචන දෙක. Cautious. cautious කියන්නේ ප්‍රවේසම්. Careful. careful කියන්නේ සැලකිලිමත්. දැන් බලමු මේ වචන දෙකත් වාක්‍යවල යොදාගෙන. I used to trust everyone, but I am more cautious now. මම සෑම කෙනෙක්ම විශ්වාස කිරීමට පුරුදු වෙලා හිටියා. නමුත් දැන් මම වඩා ප්‍රවේශමය. I used to trust. මම විශ්වාස කරන්න පුරුදුව හිටියා everyone. everyone කියන්නේ සෑම කෙනෙක්ම. but ඒ වුණාට I'm more cautious now. ඒ වුණාට දැන් මං වඩා ප්‍රවේශම් වෙනවා. ඕනවට වැඩිය මිනිස්සු විශ්වාස කරන්න යන්නේ නැහැ. ඒතර I used to trust everyone කියන්නේ හැම කෙනාම මම ගොඩක් විශ්වාස කළා. එහෙම කරලා ගොඩක් අය මාව රැවට්ටුවා, මාව අමාරුවේ දැම්මා. but I am more cautious now. නමුත් දැන් මම වඩා ප්‍රවේශම්ය. ඒ cautious යෙදෙන හැටි වාක්‍යයක. I used to trust everyone, but I am more cautious now. මේ බලන්න ඊළඟ වචනය. careful යෙදෙන හැටි. You have to be more careful in your studies. ඔබට ඔබගේ ඉගෙනීමේ කටයුතු වලට මීට වඩා සැලකිලිමත් වෙන්න වෙනවා. යමක් වෙන්න වෙනවා කියද්දි have to යොදා ගන්න. You have to be ඔයාට වෙන්න සිද්ධ වෙනවා more careful වඩා සැලකිලිමත් in your studies ඔයාගේ ඉගෙනීමේ කටයුතු වලට. නැවතත් වාක්‍යයට සවන් දෙන්න. You have to be more careful in your studies. ඔබට ඔබගේ ඉගෙනීමේ කටයුතු වලට මීට වඩා සැලකිලිමත් වෙන්න සිදු වෙනවා. You have to be more careful in your studies. ඊළඟ එක බලන්න. Mountain. කන්ද. Rock. පර්වතය. බලන්න වාක්‍යය. No mountain in Sri Lanka is as high as Pidirutalagala. ශ්‍රී ලංකාවේ කිසිම කන්දක් පිදුරුතලාගල තරම් උස නැත. No mountain in Sri Lanka is as high as Pidirutalagala. ශ්‍රී ලංකාවේ කිසිම කන්දක් පිදුරුතලාගල තරම් උස නැත. No mountain in Sri Lanka is as high as පිදුරුතලාගල. මේ බලන්න ඊළඟ එක rock යෙදෙන හැටි.
King Kasyapa built his palace on a giant rock. Later, it was known as Sigiriya. කාශ්‍යප රජතුමා විශාල පර්වතයක් මත ඔහුගේ මාලිගය සෑදවිය. පසුව එය සීගිරිය නමින් හඳුන්වනු ලැබීය. කින් කාශ්‍යප රජතුමා. බිල්ට් කියන්නේ ගොඩ නැගුවා, හැදුවා. හිස් පැලස් ඔහුගේ මාලිගය. ඔන්න ජයන්ට් රොක් කියන්නේ විශාල, ජයන්ට් කියන්නේ යෝධ. ඉන්න ජයන්ට් රොක් විශාල පර්වතයක. later පසුව it was known as සීගිරිය. පසුව එය සීගිරිය නමින් හඳුන්වනු ලැබුවා. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. King Kasyapa built his palace on a giant rock. Later, it was known as Sigiriya. කාශ්‍යප රජතුමා විශාල පර්වතයක් මත ඔහුගේ මාල්ගය සෑදවීය. පසුව එය සීගිරිය නමින් හඳුන්වනු ලැබීය. එහෙමනම් මවුන්ටින් කියන්නේ කන්ද, රොක් කියන්නේ විශාල ගල් පර්වතයකට. බලන්න වචන දෙක. Misty, මිස්ටි කියන්නේ මීදුම සහිත. නිකන් මද යන්තම් මීදුමට අපි කියනවා මිස්ට් කියලා. මිස්ට් කියන්නේ මීදුම, මිස්ටි කියන්නේ මීදුම සහිත. foggy, foggy කියන්නේ දැඩි ඝන මීදුම සහිත කියන්නේ. fog කියන්නේ තද මීදුමට. ඒතකොට ඒක foggy කියලා කියන්නේ දැඩි මීදුම සහිත. එහෙනම් බලමු එක වාක්‍යයක යොදාගෙන. බලන්න මුල එක misty. I think we are in for a drought. It was very misty this morning. මං හිතන්නේ තද පෑවිල්ලක් එන්න වගේ. අද උදේ මීදුම තිබුණා. I think we are in for a drought. මං හිතන්නේ තද පෑවිල්ලක් එන්න වගේ. It was very misty this morning. අද උදේ මීදුම තිබුණා ගොඩක්. It was කියන්නේ තිබුණා very misty. මීදුම ගොඩක්. This morning අද උදේ. එහෙනම් නැවතත් සවන් දෙන්න වාක්‍යයට. I think we are in for a drought. It was very misty this morning. ඔව් අපි බලමු foggy යෙදෙන හැටි. When we went to London, it was very foggy as it was winter. අපි ලන්ඩනයට යන විට සීත ඍතුව නිසා දැඩි මීදුම් සහිත විය. When we went to London, it was very foggy as it was winter. අපි ලන්ඩනයට යන විට සීත ඍතුව නිසා දැඩි මීදුම් සහිත විය. When we went to London, it was very foggy as it was winter. හොඳයි. ඉතින් මේ ආකාරයට ඉංග්‍රීසි භාෂාවේ විවිධ වචන සමාන අර්ථ දුන්නත් වාක්‍යවල යෙදෙන තැන් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසායි මම ඔබට මේ වගේ correct word in the correct place නිවැරදි වචනය නිවැරදි තැන යෙදීම පිළිබඳ පාඩමක් ඉදිරිපත් කළේ. ඉතින් අද ඉගෙන ගත්ත මේ වචන ටිකත් හොඳින් භාවිත කරන්න, නිතර මතක් කරන්න, මේවා ලියාගෙන ඔබ නිතර කියවීම තුළින් ඒ වගේම පොත්පත් කියවද්දී ඔබට මේවා දකින්න ලැබෙනවා. ඒ ආකාරයට මේ වචන නිවැරදිව යෙදීම පිළිබඳ ඉගෙනගෙන තිබීම ඊටාම වැදගත් වෙනවා. ඉතින් මේ වගේ පාඩම් තව තවත් ඉගෙන ගන්න ඔබ දිගටම මගේ channel එකත් සමග රැඳී සිටින්න. අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. එහෙමනම් ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.